ශ්‍රී සර්වඥනාථ වහන්සේලා වැඩ සිටින්නා වූ මේ මහා සෑ භූමියේ මේ අලුයම් කාලයේ සිට එසේම මීට දින කිහිපයකට ඉහත උතුම් වූ මේ ශුද්ධ භූමියට පැමිණ නා උතුම් වූ ජීවමාන නාග පූජෝපහාර පැවැත්වීමෙන්ද එසේම නාග ලෝකයට පුද පූජෝපහාර පැවැත්වීමෙන් එසේම උතුම් වූ ශ්‍රී මහා බෝධිරාජෝත්තමයන් වහන්සේ උදෙසා වන්දනමාන පුද පූජෝපහාර පැවැත්වීමෙන්ද එසේම මේ අලුයම් යාමේ සිට මේ මොහොත තෙක් මා විසින් මේ මහා සෑ බිමේදී මෙසේ වන්දනමාන පුද පූජෝපහාර පැවැත්වීමෙන් පුරාගත් සියලු කුසල පුණ්‍ය ශක්තියෙන් ඔබ පූජනීය නැමැති මේ දරුවා කෙරෙහි බලපාන්නා වූයම් කිසි ග්‍රහ දෝෂ අන්ධකාරයක් වෙත්නම් ඒ සියලු දෝෂ අන්ධකාරය දුරීභූත භාවයට පත් වේවා. සියලු ග්‍රහ දෝෂ අන්ධකාර දුරී භාවයට පත් වී සකල සෞභාග්‍ය මුදා වේවා, සකල ආරක්ෂාවම සැලසේවා. ඔන්න මට එසේම ආධාර උපකාර කරන්නා වූ ඒ දියණියට බලපාන්නා වූ සියලු දෝෂ අන්ධකාරය දුරීභූත භාවයට පත්.